අපේ ගොඩක් වෙලාවට ලංකාවේ අපි ගොඩක් වෙලාවට දකින්නේ මේ ප්‍රශ්න ගැන කතා කරන්න ඕන තරම් පුද්ගලයන් ඉන්නවා. නමුත් මේකට විසඳුම් සෙවීමේදී ඒකට පහසුකම් සපයන්න ඉතාමත් අඩුයිනේ. ඉතින් අපි තීරණය කරා මේකට ඒ කියන්නේ සිවිල් පුරවැසියන් විදිහට සහ සමාජීය වගකීමක් තියෙන සංවිධානයක් විදිහට මේකට අපේ උපරිම දායකත්වය අපි ලබා දෙන්න ඕන කියලා මේකට අපේ මට්ටමින් යම් කිසි විසඳුමක් හොයන්න මේ වෙලාවේ මේ රටේ ඇතිවීගෙන යන මේ අත්‍යවශ්‍ය ආහාර හිඟතාව නිසා ඇති වෙන සමාජීය අර්බුදයට. එතකොට ඒකෙදී විසඳුම් සෙවීම පිළිබඳ අපි සාකච්ඡා ගණනාවක් විවිධ පුද්ගලයන් සමග කතා කරා. ඒ ඔක්කොමත් අතුරින් මම හිතන්නේ අපි මේ සර්වෝදය ආයතනය සමග කරපු මූලික සාකච්ඡාවලදී අපිට තාමත්ම සන්තෝෂයට පත් වුණා. මොකද ඔවුන් මේ වෙනකොටත් දැවැන්ත ඔවුන්ගේ මට්ටමින් දැවැන්ත ව්‍යාපාර ගණනාවක් රට පුරා ක්‍රියාත්මක වෙනවා. මේ වෙලාවේ මේ තියෙන ආහාර අර්බුදයට යම්කිසි සහනයක් ඒ පුද්ගලයන්ට ලබා දෙන්න. ඒ පිළිබඳ වැඩි විස්තර මම හිතන්නේ වෛද්‍ය විනයාරත් මහත්මයා ओके साक्षा ओके कर्णिपत क्रीम दिपत करोत्ते मैं वैर सटने करण अतटम मे आहार अर्बुदे अदेन मे दैवंत अतिवीलाती आहार अति विमीन पावती है मे आहार अर्बुदे मंगता जूली आगोस्ट सैप्टर वगैरह मेक वैडीन एक मे अर्बुदे इसलाम धरूट बलपाने अतटम ग्रामीय मटमे इन पुद्गल मेनुट वडा पुद्गल अंट वडा मे नगर वाल जीवत्ला अड़ आदाय लाभ पुद्गले हेतु तमाम मनोहर गमट गिहा गमे गमक तीन पौल गट तमंगे तीन इडमे पिटिपास मनोहर दैक वगाकर वटे तीन गहकिंग मनोहर दैक कड़ला आरगन हारे गिदर पावित उगेला तमंगे आहार दामे सफेगा हेकिया तीन नमूत मे नगर टावत्ते नगर नड़ आदाय लाभ पुद्गले विशाल प्रमाण दास विशाल प्रमाण उंट उंट हेकि उंट किसीम इडमाकने किसी वगाकर इवागेम मेविला दैवंत प्रश्न आगे उंट कैमटिक सपेकने मे मे पिसगा तमंगे निवस ऐतुले कैमटिक पिसगा आवश्यक मे इंधन या भूमि गुडाक निवेश पावचकर मे भूमि तेल भूमि तेल नती प्रश्न उंटे अत आहार सपयागनी मे दैवंत अर्बुद ओन मूड दिल सिद्ध अभी बहुत अवसर करपू समीक्षण सह साकाचा मे समाज इकन ये समाज विशेष कुलंब अट कुलंब नमे दह एकोल दुलाह दहत दहतर की प्रदेश वाल विशाल दहस पौल दिनावा अतम अदवेट मे इकने दवसे वेल तुन हरियट सपयगा बरी तत्ट पत्चाए इतनी मेकत्क अतीमेट नियमित अर्बुदेतमा लुकम प्रश्न इकन साजी अर्बुदे ओनम मनुष्य बड़गिन्न के आवाय पास अनेलुम साजीय वटिनाकम के वाले सर देवन दंड पत्ती मुकद ऊट तमंगे बड़गिन निवागन सह तमंगे दरुपाउल तमंगे दरुअन बड़गन नियम सह मंगता मे मेके पेहदेल उदाहरण गणमा कभी पहुगे दवासल मध्य तपि दिन मे पोलिंग अति प्रश्न घमरागने सह जीवित अक्षर पत्न सिद्धि वार्ता उन्ना दिन भयतम मे इन मे दैवंत आहार अर्बुदत्क मे साजीय प्रश्ने बरपतल वेकल मे नागरिक प्रदेश अन्न एकट विशुमकशन तमाइ मे पलवीन मे वटसटन मे सर्वोदय मे मे वटसटन दंडमत क्रियात्मक अटपुरा मेकट अपित संबंध विला मेकट धनवत्क्रीमकने लंकावत वितरकने मे लोकेपुरा धनवत्क्रीमक मेक मे व्यापृतीय श्रीलंका पुरा पुलवर्ण मेक क्रियात्मक अड्डम गाने मस तुनास हयात्व अतल खाला वेटसटाने नमतमाई कमेडी किचन की अन गई कमेडी किचन अभी करण दाने अतर सर्वोदय मे कोटा स्कीपैक तीन मे आहार अर्बुद विशुदम स्वयं उत्साह पलवन मे कमेडी किचन की कांसप्ट कराने उनुसुम आहार वेल अभी तोरागत स्थान वलदी तोरागत स्थान वलदी ए प्रदेश अडवादा लाभे पौल पुद्गल उनुसुम आहार वेल क्लबागा पुलवा इति मेके पलवेनी संकेतात्मक वेडसटान विधिट अभी कोलंब प्रदेशे तेन्तुनक पंचलक पंचिकावत्ते तीन अभय सिंहारा मेकिन विहारस्थान एवगेम ग्रैंड पासुल तीन सेंट जोसेफ्स केन कथोलिक देवस्थान वेल्लंपिटिय तीन मुस्लिम पल्लियु तपि दनट तोरागन तीनवा मुकद ए प्रदेश तुनेम अपेकरण समीक्षण सह साक्षावल अभी दनगन लबुना इक दनट अडुआदायम लाभी पौल विशाल प्रमाण किन्न प्रदेश प्रदेश पंचिकावत मरदान आश्रितव इवागे मालिकावत आश्रितव इवागेम ग्रैंड पास वेल्लंपिटिय उन्न वगे प्रदेश लेकिन तमें आप स्थान तोरगाते इतने मेके पलवीनी संकेतात्मक वेडसाटा मे बद हेट पंचिकावत्ते अभय सिंह रामेदी अभी सिद्ध करना एक दास पंचीकट वागे आसन प्रमाणेकट रात्रि आहार वेला लबादिन सह हेम बदादम
හැම බදාදාම ඒ ස්ථානයේ ඒ විදිහට 1000කට 1500කට අතර ප්‍රමාණයකට අඩු ආදායම් ලාභී සහ විශේෂයෙන්ම ගර්භණී මාතාවන්ට අවුරුදු 55ට වැඩි වැඩිහිටියන්ට සහ අවුරුදු 5ත් 15ත් අතර වයස් පරතරයේ ඉන්න දරුවන්ට විශේෂ අවධානයක් යොමු කරලා අපි මේ ආහාර වේල ලබා දෙන්න උත්සාහ කරනවා. ඒතර ඒකම හැම සෙනසුරාදම වැල්ලම්පිටිය මුස්ලිම් දේවස්ථානයේත් ඒ වගේම හැම සඳුදම ග්‍රෑන්ඩ් පාස් වල තියෙන සෙන් ශාන්ත ජෝසෙප්ස් කතෝලික දේවස්ථානයේත් මේ විදිහට මේ වැඩසටහන ක්‍රියාත්මක කරනවා. එතකොට ඇයි අපි ස්ථාන තුනක් තෝරගත්තේ සහ ඊට වඩා අඩුවෙන් හෝ වැඩියෙන් කරන්නේ නැත්තේ අන්න ඒ වගේ වලට හේතුව තමයි අපිට මුලින්ම මේක බලන්න ඕනේ මේකට සමාජයේ තියෙන ප්‍රතිචාරය මොන වගේද කියලා. ඒ කියන්නේ සමාජයේ ප්‍රතිචාරය කියන එක මම අදහස් කරන්නේ මේකට මේකෙන් ඇවිල්ලා ආහාර ගන්න පිරිස් වගේම මේකට දායකත්වයේ සපයන පිරිස් ඉන්නවනේ. දැන් අපි මූලිකත්වයේ අරගෙන මේ පළවෙනි වැඩසටහන් කීපේ අපි අපේ දාන පරිත්‍යාගයෙන් සිද්ධ කරත් මේක දීර්ඝකාලීනව කරගෙන යන්න නම් අනිවාර්යයෙන්ම අපිට තව බොහෝ ඒ කියන්නේ සමාජයේ ඉන්න ගොඩක් අනිත් පිරිස්වල සහාය අවශ්‍යයි. එතකොට නෝකට එන ප්‍රතිචාරයත් එක්ක අපිට පුළුවන් වෙනවා මේ වගේ සෙන්ටර්ස් ඒ කියන්නේ මේ වගේ ආයතන වැඩි කරන්න අවශ්‍ය නම් ඒක වැඩි කරන්නත්, ඒ වගේම එක ආයතනයකින් දෙන ආහාර ප්‍රමාණය අඩු කරන්න හෝ වැඩි කරන්න අවශ්‍ය වෙනවා නම් ඒක කරන්නත්, ඒ වගේම මේකේ රටේ අනිත් ප්‍රදේශවල ව්‍යාප්ත කරනවා නම් එහෙම ඒක කළ යුත්තේ කෙසේද කියන එකත් අපිට මේ පළවෙනි සංකේතාත්මක වැඩසටහන තුලින් මම හිතන්නේ සති 3ක් 4ක් වගේ යනකොට අපිට හරියටම තෝරා බේරගන්න කරන්න පුළුවන් ඒ කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒතර ඒකත් එක්ක මේක ස්කේල් අප් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒතර මම ඉස්සෙල්ලා කිව්වා වගේ මූලික අධීරයේදී අපි මේ ස්ථාන තුනේදී හැම බදාදාම සෙනසුරාද සඳුදා බදාදා සෙනසුරාදා කියන දවස් තුනේ හැම සතියකටම 5000කට ආසන්න ප්‍රමාණයකට මේ කොළඹ ඉන්න අඩු ආදායම් ලාභී පුද්ගලයන්ට උණුසුම් ආහාර වේලක් ලබා දීම තමයි මූලික බලාපොරොත්තුව. මේක අපි ඇත්තටම මේ දීර්ඝකාලීන සැලසුම් කරලා කරන්න හිතාගෙන හිටපු එකක් නෙමෙයි. නමුත් අපිට තේරුණා පහුගිය සති 6 වගේ කාලය ඇතුළත මේ අර්බුදය රළු යට තියෙන අඟුරු වගේ මේ වෙලාවේ අර කැකෑරෙමින් උඩට එන්න නියමිතයි. හැබැයි හදිසියවත් අපි කියන්නේ වගකීමක් තියෙන සමාජීය පුරවැසියන් විදිහට මේකට අපි විසඳුමක් සොයන්න අපේ මට්ටමින් උත්සාහ කරේ නැත්නම් එහෙම එකපාර මේක ඉතාමත් දැවන්ත පිපිරීමකට ලක් වෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම සමහර විට අර සමහර අප්‍රිකානු රටවල් වල ඒ වගේම සමහර මැද පෙරදිග රටවල් වල සහ දකුණු ඇමරිකානු රටවල් වල පහුගිය අවුරුදු 15 පුරාවට යම් යම් අවස්ථාවල ඇති වුණ දැවන්ත සමාජ අස්ථාවර වීම වගේ දේවල් ඇති වෙලා පටන් ගන්න පුළුවන් අපේ තියෙන සුපිරි වෙළඳසල් මංකොල්ල කෑම වගේ දේවල්. මොකද මේවා මේ සමය වගේ සමාජික අස්ථායීතාවක් නැති වෙනකොට ලෝකේ පුරාම ඇති වෙලා තියෙන දේවල්. ඉතින් අන්න ඒ වගේ දේවල් ඇති වුණොත් එමේ එතනින් පස්සේ ඇති වෙන දැවැන්ත සමාජ අර්බුදයන් සහ රට පසුගාමීත්වයට පත්වීම මං හිතන්නේ අවුරුදු 10ක් 15ක් 20ක් වගේ අපි රට පස්සට යෑමට නියමිතයි. අන්න ඒ වලින් වළක්වා ගැනීමට පුරවැසියන් විතර මොකද විශේෂයෙන්ම ශ්‍රී ලාංකේය පුරවැසියෙක් විදිහට මට किसीम पेहदीमा ज्ञा मे पावती रजेन मेवट मेविला तीन तीर्ण सह यहापत् आवश्यक क्रियामा गणी के बहुगीय सती देख सॉरी मस दिखट पार्लिमेंट अति सिद्धिधाम बेलुम मट पुर्वेसी मटपेन तीन ऊन तमंगे बल तुलने रखनी सह उनके आवश्यक देशपालन वातावरण सकाश कर गणी सह उनके पौद्गलिक देपल सह दाने आरक्षा करके पिल साकाचा करना मिस मे रटे ඇතිවීමට නියමිත දැවැන්ත අර්බුදයේ පිළිබඳ කිසියම් වූ ජාතික මට්ටමේ සාකච්ඡාවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේක ඉතාමත්ම දැවැන්ත ඛේදවාචකයක්. ඉතින් ඒක හින්දා තමයි අපි වගකීතු පුරවැසියන් ඉදිරියට අපි අඩු ගන්න මේ වගේ වැඩක් කරන්න පටන් ගන්නෙ. ඇත්තටම මේ කමියුනිටි කිචන් කියන වැඩසටහන අපි ක්‍රියාත්මක කිරීමේදී සමහර අයපෙන් ඇහුවා ඇයි එතනට එන අයට කෑම් එකක් දීලා යවන්නේ නැත්තේ කියලා. එහෙම නැතුව දැන් අපි මේකෙදි කරන්නේ සැලසුම් කරලා තියෙන්නේ මෙතනට ඇවිල්ලා ඒගොල්ලෝ වාඩි වෙලා කෑම් එකක් අරගෙන ඊට පස්සේ කාලා එතනින් යන්නේ. හේතුව තමයි ඇත්තටම මේකේ කෑම් එකක් දෙනවත් එක්කම අද වෙනකොට අර අපි කියන්නේ මේ වෙලාව විශේෂයෙන්ම අපේ මේ නාගරික ප්‍රදේශවල ජීවත් වෙන ඔය අඩු ආදායම් ලාභී සහ ඒ කියන්නේ මධ්‍යම පාන්තිකයන් තුල පවා මම හිතන ඕගලන්ට දකින්න තියෙනවා කතා කරත් ඒ කියන්නේ असा यम किसी असहाने के मंगे अभी तपावा मुदाल तीन नद के तवदोड़ा प्रश्न आखने मुकद अदेन मुदाल तीबना हो नेता हो एक अवश्य सरला बांड सेवा अभी අපිට වෙලඳ බලන්නේ ලබා ගන්න බෑ පාරට බැස්සාම මේ ප්‍රවාහන පහසුකම් අපි ලබා ගන්න බෑ. මේ ප්‍රශ්නත් එක්ක මිනිසුන් අතර යම් ඒ කියන්නේ පොඩි පොඩි නෙමෙයි සෑහෙන මේ ප්‍රතිරෝධයක් එකිනෙකා කෙරෙහි ඇති වෙමින් පවතිනවා කියලා අපිට පේන්න තියෙනවා. අන්න ඒක අපිට නෑ ඒ කියන්නේ ඒක පොඩ්ඩක් වෙනස් කරන්න ඒ කියන්නේ ආකල්පමය වෙනසක් කරන්න පොඩියට හරි පුළුවන් නම් මේ කමියුනිකේෂන් කන්සෙප්ට් එකේදී ඒ කියන්නේ ඇවිල්ලා වාඩි වෙලා කනකොට තමන්ට එහා පැත්තේ වාඩිලා ඉන්න කෙනත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඒ කියන්නේ අපිත් ඒකට සහභාගී වෙනවා කියලා ඒ කියන්නේ තමන්ගේ තමන්ගේ අසල්වැසියාව බලාගන්න. මොකද අපි වෙන රටවල සාමාන්‍යයෙන් අපි ඕන තැනකට ගියාම අර
දන්න කෙනෙක් වුණා දන්න කෙනෙක් හමනත් අපි අහන්න දැන් how are you කියලා අහනවා වාට කොහොමද කියලා ඒ කියන්නේ ඒ කියන්නේ හැඟීමෙන් අහුවා හෝ නැතව අඩුගානේ එහෙම ප්‍රශ්නයක් අහනවා නමුත් අපේ ලංකාවේ සංස්කෘතිය ඇතුළේ එහෙම දෙයක් නැහැනේ අන්න ඒ ආකල්පමේ වෙනසක් පොඩියට හරි අපිට පටන් ගන්න පුළුවන් නම් අපේ අසල්වැසියාව බලා ගන්න පුළුවන් කියන ඒ සංවාදය ඇති කරන්න තමයි අපි ඒ අර ඇවිල්ලා ඒගොල්ලන්ට වාඩි වෙලා ඒ කැම වේල ගන්න ගමන් පොඩ්ඩක් අනිත්‍යත් එක්ක සුහදව කතා කරලා අන්නේ විශේෂයෙන්ම මේ වෙලාවේ ලංකාවේ ඉතාම දැවැන්ත අර්බුදයකට යාමට නියමිතයි ඒ අර්බුදය තුලින් ගොඩේමට නම් මං හිතන්නේ අපි සමාජයක් විදියට අපිට පුළුවන් විදියට එකතු වෙලා මේ ඒ සුහදතාව ගොඩනගා ගන්න ඕනේ අන්න ඒකත් අරමුණු කරගෙන තමයි මේ පළවෙනි කාන්සෙප්ට් එක පටන් ගන්නෙ තවත් මේක නිකන් තවත් දන්සලක් කියලා හිතලා එන්න එපා මොකද එහෙම වුණොත් එහෙම මේ අපි කරන වැඩේ අසාර්ථක වෙලා අපිට වැඩි කාලයක් මේක කරන්න බැරි වෙනවා. ඒකින්ද අනිවාර්යෙන්ම මේ වෙලාවේ අපි දැවැන්ත අර්බුදයකට යනවා සමාජයක් විදිහට. ඒකින්ද මම හිතන්නේ අපි හැමෝටම සමාජයේ වගකිය යුතු පුරවැසියන් විදිහට මේකෙදි ලොකු වගකීමක් තියෙනවා. මෙතනට එනවා නම් අනිවාර්යෙන්ම ඒ කියන්නේ ආහාර ලබා ගැනීමට එන්න ඕනේ. Taman ඇත්තටම වේල් තුන ගන්න බැයි නම්, ඒ කියන්නේ වේල් දෙකයි එක වේලක් නම් සපුරා ගන්න පුළුවන් වෙලා තියෙන. එහෙම නැත්නම් Tamanගේ ඉන්නවා නම් එහෙම ගර්භණී මාතාවක් අවශ්‍ය කරන පෝෂණය ගන්න බැරි. එහෙම නැත්නම් වැඩිහිටියෝ ඉන්නවා නම් අවශ්‍ය කරන ආහාර ලබා ගන්න බැරි. ඒ සමාජීය පුරවැසි වගකීම ඉෂ්ට කරන්න සහ පෙන්වන්න මේක අවස්ථාවක් වෙනවා. මොකද ඇත්තටම ආහාර වේලක් වුණාම කවුරු හරි කෙනෙක් දොර ළඟට ආවම කෑම එකක් ගන්න අපිට ආයේ හරලා ඉන්න බෑනේ. ඒක හරීම ඒ කියන්නේ අපේ ethically හරි නැති දෙයක්නේ. ඒකින්ද මේ වෙලාවේදී සමාජීය පුරවැසි වගකීමක් ඉෂ්ට කරන්න තිනවා මේකට මම කියන්නේ ස්වේච්ඡාවෙන් උදව් කරන්න නෑ නෙමෙයි අර ආහාර ගන්න ණයට ඒ ස්වයං වාරණය තියාගන්න අවශ්‍ය වෙනවා ඒක අපි ඒ ඉල්ලීම අපි කරනවා සහ ඒ ඉල්ලීමත් එක්කම අර මම කිව්වා වගේ ගම ඒ කියන්නේ පන්සලෙන් ලොකු හාමුදුරුතුරු දායක සභාව සහ ඒ පල්ලියේ ඉන්න ප්‍රධාන පූජකතුමා ඇතුළු ඒ දායක සභාව උන් පුළුවන් තරම් උන් කිව්වා උත්සාහ කරනවා කියලා සමහර විට එක එක ක්‍රම උන් අනුගමනය කරයි සමහරට උන් ටෝකන් දීමක් සිදු කිරීම සිදු කරයි ඒක අපි තීරණය කරන්නේ නැහැ මොකද ඒක අපිට කරන්න අයිතියකුත් නැහැ අපි දන්නේත් නැහැ ඔවුන් විසින් යම් කිසි ස්වයං විනයක් පවත්වා ගනී කියන බලාපොරොත්තු තියෙනවා සහ අපි ආයාචන අනිවාර්යෙන් කරනවා මොකද එහෙම නැත්නම් අපිට මේ වැඩේ අවශ්‍ය කරන ප්‍රතිඵලය අපිට ගන්න බැරි වෙනවා